ආයුබෝවන්. අද මම හදන්නේ හාල් මැස්ස බෙදුමක්. ඉතින් ඔයාලා ඉගෙන ගන්න කෙනෙක්ට මම හිතනවා මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. අවශ්‍ය ද්‍රව්‍ය මම ඉන්ෆෝ බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයාලා ඒකත් බලන්න. හාල් මැස්ස බෙදුමට අපිට මුලින්ම මේ වගේ හාල් මැස්ස ටිකක් ඔලු කඩලා හොඳට හොදලා අරගන්න. උණු වතුරෙනුත් හොද ගන්න ලුණු ගතිය අඩු වෙන්න. ඊළඟට මේ වගේ තාච්චි එකට තෙල් ටිකක් රත් වෙන්න දාලා ඒකට මම හාල් මැස්ස ටික එකතු කරගෙන බෙද ගන්නවා. ඉතින් හාල් මැස්ස බදිද්දී ගොඩාක් තෙල් අවශ්‍ය නැහැ. මේ වගේ පොඩි ප්‍රමාණයක් වුණොත් හාල් මැස්ස අපිට බෙද ගන්න පුළුවන්. මම ගත්තේ පොල් තෙල්. දැන් හාල් මැස්ස ටික ක්‍රිස්පියට බෙදලා තියෙන්නේ. මම දැන් හාල් මැස්ස ටික වෙනමම තෙල් බේරෙන්න පේපර් සර්වියට් එකකට දා ගන්නවා. ඊළඟට මම මේ වගේ non-stick pan එකක තමයි බෙදුම හදාගන්නේ. ඒකට මම තෙල් මේස් හැඳි දෙකක් එකතු කර ගන්නවා. මම හාල් මැස්ස බෙදපු තෙල්මයි අරගත්තේ. ඔයාලට පුළුවන් අලුතින් තෙල් එක දාගන්න. තෙල් ටික රත් වුණාම මම චොප් කරගත්ත සුදු ලුණු ටිකක් එකතු කරගෙන ඒකට මම කරපිංචා රම්පා ඒ වගේම කොච්චි ටිකක් එකතු කර ගන්නවා. ඔයාලට කොච්චි වෙනකොට හෝමිරිස් උනත් ගන්න පුළුවන්. දැන් සුදු ලුණු ටික පැදුනට පස්සේ මම ඒකට අමුමිරිස් කරල් දෙකකුයි මේ වගේ හීනියට පෙති කපාගත්ත රත් ලුණු ගෙඩියකුයි එකතු කර ගන්නවා. ඊළඟට මම ඒකට දාගන්නවා කෑලි මිරිස් මේස් හැඳි දෙකක්. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න. ඊගාට මම 3-5 මේ වගේ ස්වල්පයක් එකතු කරගන්නවා. ඒ වගේම ලුණු උහුම් පොඩ්ඩක් එකතු කරගන්නවා. මොකද මම හාල් මැස්ස බෙදපු තෙල් එකතු කරපු නිසා ලුණු රස තියෙනවා. ඊගාට මම දුඹුරු සීනි තේ හැඳි කාලුකුත් එකතු කරගත්තා. දැන් මේ ටිකක් මැල වෙනකන් විනාඩි 2ක් විතර මම ටෙම්පරාදු කරගත්තා. දැන් මම ඒකට බැදගත්ත හාල් මැස්ස ටික එකතු කරගන්නවා. දැන් තවත් විනාඩි 2ක් විතර ගින්දර අඩු කරලා හොඳට කලවම් කරගන්න. දැන් මම ලිප ඔෆ් කරලා ඒකට මේ වගේ තේ යුෂ ටිකක් එකතු කරගන්නවා. ඒ ටිකත් හොඳට කලවම් කරගන්න. දැන් අපි හාල් මැස්ස බෙදුම හදාගෙන ඉවරයි. මේ හාල් මැස්ස බෙදුමට මම කොච්චි එකතු කරපු නිසා හොඳ සැරට තියෙනවා. ඒ වගේම සීනි ස්වල්පයක් එකතු කරපු නිසා රසින් වැඩි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ channel එක subscribe කරලා නැති අය ඉන්නවා නම් subscribe කරලා එකතු වෙන්න. ඔයාලට සුබ දවසක්.